සභාපති මහත්තයා. හත් දෙයියනේ. හත් දෙයියනේ. මේ මොකද්ද වෙලා මේ මොකද්ද වෙලා තියෙන්නේ? වැරදි තැනින් නේද කපලා තියෙන්නේ? වැරදි තැනින් නේද කපලා තියෙන්නේ? කොට්ට ගහ ගාව තැනින් තමයි කපන්න ඕන. තේරෙන්නේ නෑ. උදාහරණයක් පෙන්නු. පැතුම් නිස්සංක. නෑ තේරෙන්නේ නෑ. අතින් අල්ලගන්න පැතුම්. නිස්සංක. දැන් පැතුම් නිස්සංක මං කියන්නේ මේ වැව් බැම්ම. එතකොට මේ වැව් බැම්මේ ස්කන්ධීය පීඩනය වැටෙන්නේ මෙන්න මෙතනට. මෙන්න මෙතනට. එතකොට සිරා මල්ලි ඔයා දැන් ඇවිල්ලා ජල ප්‍රවාහයක් වගේ ඇවිල්ලා කැරකි කැරකි ඇවිල්ලා වදින්න මේ වැව් බැම්මේ. දැන් ජල ප්‍රවාහය මේ වැව් බැම්මේ මේ අහිංසක වැව් බැම්මේ වදින්න යන්නේ. ආ හරි හරි මං එන්න මං එන්න මං මේ එන්න. මොන ජල ප්‍රවාහයක්ද මේ? මේ ජල පැකට් ගන්නේ. බලපන් ඇඟේ හැටි. මේ මොකද්ද මේ? අපි මෙතනින් යවන්න ඕන ලොකු ජල කඳක්. අන්න හරි අන්න හරි. බලමු හොඳ කඳක්. මල්ලි පොඩ පැත්තකට යන්. අම්මට මෙහෙ ඉන්නේ බඩු. ආ ඌ ඉන්නවා. යමන් පුතා කැරකි කැරකිලා හැප්පියම් බැම්මේ. යමන් පුතා කැරකි කැරකි පලයන් යමන්. දැක්කද? වැව් බැම්ම නන්නත්තාර වුණා. ඔන්න ඕක තමා වැව් බැම්මට උනේ. ස්කන්ධය ගලනවා පීඩනය පිට වෙනවා. වැව් බැම්මට අමාරු..